මේ යුගය හරියට තරුණ මහත්තුරු බණ අහන කාලේ, හරියට තරුණයෝ ධර්මය වැළඳ ගන්න කාලේ. කොච්චරද කියනවා නම් පින්නතුනේ, ඔය අම්මා කෙනෙක් ඔය ෆොටෝ එකක් එවලා තියෙනවා. කොල්ලට අවුරුදු 22යි ද 21යිද වන්න. තාත්තගේ රෙදි හෝදනවා ටැප් එක ගාව දාගෙන. කොල්ලා හා අම්මා කියනවා, හාමුදුරුවනේ දවසක් දෙකක් මේ හාමුදුරුවෝ කෙනෙක්ගේ බණ අහනවලු බලනකොට. ඇහුවලු දැන් කවුද අම්මලාට බණ අහන්න ගියා? අර පුතා. ළමයි තමයි පෙන්නන්නේ. ළමයිට තමයි ඌමනාව තියෙන්නේ. ඒ අම්මා කියනවා හාමුදුරුවනේ කොල්ලා වෙනදා රෑ 10 11 වෙනකන් ගෙදර ආවේ නෑ. මොන හේතුවක්ද දන්නේ නෑලු. දැන් අපි කනකොට කොල්ලට බත් කන්න ඕනලු. තාත්තගේ රෙදි ටික හෝදනවලු. කියනවා තාත්තා හිටියේ දරුවෝ අතෑරලාලු.